හරි good evening මම අද කරන්න යන්නේ HTML lesson එකේ lesson number 6 වල part 2 මම මොකද part 1 වීඩියෝ එක කරලා තියෙනවා ඒක පල්ලෙහා description එකේ මම දාන්නම් මොකද ඒකේ වැඩි වෙන හින්දා වීඩියෝ එකේ long එක වැඩි වෙන හින්දා තමයි මම මේ වීඩියෝ එක නැවැත්තුවේ දැන් ආයෙත් මම 2 එකේ ඉඳලා පටන් ගන්නවා හරි දැන් අපි මේ legend කියලා තියෙනවා මේ field set එකේ මේ field set එක open එකයි close එකයි තියෙනවා මේ field set එක අපි legend වලින් open කරලා control එකයි C එකයි බලලා copy කරමු මම මෙතනට break tag එකක් add කරගත්තා ඒ break tag එකකින් ඊට පස්සේ legends කියලා දාගමු හරි legends කියලා දාගත්තට පස්සේ do you have pets කියලා මෙතනට දාගමු අපි දැන් මෙතනත් අර වගේම field set එකක් add කරන්න යන්නේ do you have pets sorry do you have pets කියලා මම add කරා හරි ඊට පස්සේ දැන් අපි මේකට do you have pets කියලා add කරා අපි input type එක දැන් paragraph එකේ input type එක අපි දෙමු check box කියලා හරි input type එක check box කියලා දුන්නා name එක pets කියලා දෙමු name එක pets ඊට ID එකයි value එකයි dog කියලා දෙමු අපි මෙතනටත් dog මෙතනටත් අපි dog dog කියලා දුන්නා හරි ඊට පස්සේ label එක හරි දැන් label එකේ අපි මෙතන label 4 මෙන්න මෙතනට dog කියලා අපි දෙමු මේ ටිකටම dog කියලා දෙන්න මොකද මම pets කෙනෙක්ගේ නමක් තමයි මෙතනට add කරන්න යන්නේ හරි මෙතනට අපි dog කියලා දුන්නා ඊට පස්සේ level එකේ මෙතනට dog කියලා දාගමු හරි control එකයි S එකයි යොබලා අපි මෙතන preview එක බලමු හරි ඔයගොල්ලන්ට පේනවා මෙතන dogs කියලා add වෙලා තියෙනවා අපි දැන් මේ විදිහට add කරා මෙතන ඊළඟට මෙතන pets කියලා තියෙනවා හරි අපි මේක close කරගමු මේක close කරලා දාමු හරි දැන් මම ඔයගොල්ලන්ට add කරලම් පෙන්නන්නම් මෙතන අපි දාගමු check box pets හරි මෙන්න මේක අපි copy කරගන්නවා control එකයි C එකයි යොබලා control එකයි V එකයි යොබලා paste කරනවා මෙතනටත් control එකයි V එකයි යොබලා paste කරනවා හරි දැන් ඔයාලට check box pets හරි මෙතන අපි දාමු cat කියලා මෙතනටත් cat කියලා දාමු අපි මෙතනටත් cat කියලා දාමු sorry මෙතනටත් cat කියලා දාමු හරි අපි දැන් මෙතනට cat කියලා එක තැනද මෙන්න fish මෙතනට check box හරි මෙතනට අපි දාමු fish මෙතනට fish කියලා දාගත්තා නම් ID එකකට අපි fish කියලා තමයි දාගන්නේ මෙතනට fish value එකකට fish value එකට fish add කරා ඊට පස්සේ මෙතන label 4 එකටත් අපි fish කියලා add කරා හරි මෙතන dog කියලා බෑ මෙතන cat කියලා තියෙනවා cat cat මෙතන fish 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 control එක S එකයි ඔබලා අපි බලමු preview එක හරි preview එක ඔයගොල්ලන්ට පේනවා dog cat හරි මේකේ input type අපි check box කියලා add කරන්න ඕනේ හරි මෙතන check box කියලා අපි add කරා ආයෙ control එක S එක බලලා save කරලා අපිට print preview එක බලා ගන්න පුළුවන් මෙතන fish කියලා add වෙලා තියෙනවා මොකද මේ check box value එක තමයි මෙතනට දෙන්නේ අපිට ඕන ආය අද ඒ කියන්නේ other pets ඕනනම් අපිට other pets ලත් add කරගන්න පුළුවන් මොකද මෙතන හතරක් තියෙන්න ඕනේ අපි තුනක් pets ලා ඔව් pets ලා තුනක් තියෙමු මෙතන මොකද ඔයගොල්ලන්ට ඕනනම් other කියලා මෙතනට දාගන්න පුළුවන් name id fish value fish අපි දැන් මෙතනට label එක දාගමු label open එකටයි close එකටයි මෙන්න මෙතනින් අපි fish කියලා දාගන්න බලමු මොකද වෙන්නේ කියලා control එක S එක බලලා alt l බලන්න හරි ඔයගොල්ලන්ට පේනවා මෙතන fish කියලා add වෙලා තියෙනවා
ඒක අපි චෙක් ඒ කියන්නේ බොක්ස් එක තමයි මේ ඕපන් වෙලා තියෙන්නේ. අපි ඒකට මොකක් හරි කරමු බලන්න. චෙක්ස් බොක්ස් කියලා තියෙනවා. චෙක් හරි. මෙතන අපි කන්ට්‍රෝල් එක S එක බලලා Alt L ඔබලා. ඔයගොල්ලන්ට පේනවා මෙතන ෆිෂ් කියන මේ පොඩි එරර් එකක් මගේ හරි ස්පෙලින්ස් වල පොඩි අවුලක් තමයි තියෙන්නේ. හරි දැන් ඒක හරි මම හරි ගැස්සුවා. ඊට පස්සේ දැන් අපි ආය මෙන්න මේක පිටින්ම අපි දැන් මෙතන තියෙනවා ෆිෂ් ඇඩ් කරා. තව පැරග්‍රාෆ් එකක් දැන් අපි දැන් මෙතන චෙක් බොක්ස් අද ආය පැරග්‍රාෆ් එක දාලා ලේබල් අපිට ඕනේ. පැරග්‍රාෆ් එකයි ඉන්පුට් ටයිප්. හරි. control C අපි අද කියන එකත් ඇඩ් කරගමු. මොකද ඒකට හොඳයි. චෙක් බොක්ස් මෙතන අද අපි දාමු මෙතන දැන් අපි අද කියලා දාන්න ඕනේ. pets කියලා මෙතන දාමු pets id එක අපි දාගමු අද pets. අද pets හරි. ඊට පස්සේ අපි දැන් මේකටත් අද pets කියලා වැලියු එකටත් අද pets කියලා දාගමු. අද pets හරි. දැන් මෙතන අපි දාගන්න ඕනේ අද කියලා. මල්ලගේ control S alt L ඕබල. හරි වෙන දැන් ඔයාලට හතරක් ඇට්ටලා දිනවා. මේ අනිත් කෝස් එකේ lesson number 6 වල part 2 මොකද වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා තමයි මම ඔයගොල්ලන්ට බෝරින් වෙන හින්දා ඌවා මොකද එක දිගට මේ කෝඩ් කරන්න ගියම පොඩ්ඩක් බෝරින් වෙනවා සෙෂන් එකක් බලද්දි. ඒකින්ද මම වීඩියෝ උපරිම ෂෝට් කරලා තමයි ස්ටියන් එකේ. මොකද ෂෝට් කරලා ගේන්න බෑ HTML ගොඩක් දේවල්. මොකද මේකේ ස්ට්‍රක්චර් ලැන්ග්වේජ් එක මේක කියලා දෙන්න ගොඩක් දේවල් තියෙනවා. හරි. ඊට දැන් අපි ආයෙ දැන් මෙතන ඇඩ් කරගත්ත ෆීල් සෙට් එක ක්ලෝස් කරලා තියෙනවා. හරි. දැන් මෙතනින් අපි දාගමු බ්‍රේක් එකක්. ඒ කියන්නේ මෙතනින් බ්‍රේක් එකක් දාමු. මෙතනින් දාගමු ෆීල්ඩ් සෙට් ඕපන් ටැග් එක ක්ලෝස් ටැග් එක මේක නෝමල් ටැග් එක. දැන් අපි මෙතනට ඇඩ් කරගත්ත ෆීල්ඩ් සෙට් එක. හරි. දැන් අපි දාමු ලෙජන්ඩ්. ඒ කියන්නේ අර කලින් විදිහටම ලෙජන්ඩ් එකේ දාමු send me a note. send me a note. ඊට පස්සේ label ඇඩ් කරගන්න label. හරි. දැන් label එකේ for දාමු message කියලා. label for message your message. මෙන්න මෙතන දාගමු අපි your message කියලා. your message. හරි your message කියලා දාගත්තා. ඊට පස්සේ අපි මෙතන break එකක් දාගමු. මෙන්න මෙතනින් අපි දැන් display output එක බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. control එක S එක alt L ඔබලා. ඔයගොල්ලන්ට පේනවා මෙතන box එකක් වගේ add වෙලා තියෙනවා your message එක. message එක මෙතනින් type කරගන්න පුළුවන්. මෙතනට අපි box එකක් දාගත්තා නම් හොඳයි කියලා හිතනවා. දැන් අපි මෙතනට දාගමු text area. text ඔයගොල්ලන්ට පේනවා මෙතන text area කියලා tag එකක් තියෙනවා. අපි ඒකේ name එකට දෙමු message කියලා. ඊට පස්සේ අපි id එකටත් දෙමු message කියලා. හරියට මේකේ id එකටත් දුන්නා calls rows. calls එකයි rows එක. calls එකට අපි දෙමු මෙතන 30ක් දෙමු. rows එකට දෙමු අපි 10ක්. calls එකට rows එකට අපි 10ක් දුන්නා. place holder type your message here. මෙතන අනිවාර්යෙන් අපි place කරන්න ඕන එක දෙන්න ඕන place holder එකක්. type your message වගේ එකක් දෙමු. type your message here. හරි. control එක S එක ඔබලා save කරා. දැන් අපි බලමු මොකද වෙන්නේ. හරි. පේනවා ඔයගොල්ලන්ට දැන් මෙතන message එක type වෙන්න ඕනේ. box එක build up වෙලා තියෙනවා. හරි. දැන් ඔයගොල්ලන්ට id එක පේනවා. මෙතන පේනවා. දැන් අපි මේක ක්ලෝස් කරගන්න ඕන නම් ඔයගොල්ලෝ ක්ලෝස් කරගන්න පුළුවන්.
හරි දැන් මෙතන පේනවා ඔයගොල්ලෝ ටයිප් අපිට ඕන එකක් ටයිප් කරගත්ත හැකි මෙතන හරි ඊට පස්සේ දැන් අපි ටෙක්ස්ට් ඒරියා එක ඇඩ් කරගත්ත ටෙක්ස්ට් ඒරියා ක්ලෝස් ටැග් එකක් මෙතන තියෙනවා මෙන්න මේක අපිට ක්ලෝස් කරගන්න පුළුවන් දැන් රෝස් එක දුන්නා ප්ලේස් හෝල්ඩර් දුන්නා ඊට ෆීල්ඩ් සෙට් එක ක්ලෝස් වෙනවා අපි ආයෙ දැන් මෙතනට බ්‍රේක් එකක් ඇඩ් කරමු හරි මේ තියෙන්නේ මැසේජ් බොක්ස් එකක් මොකද මේ මම දැන් මේක ඕගොල්ලොන් කන්ටෙන්ට් එක වෙනස් විදිහට තමයි කන්ටෙන්ට් එක ගේන්නේ එතකොට මේක කරන්න ලේසි හරි ඊට පස්සේ බටන් එකට අපි දෙමු බටන් එකේ ටයිප් එක මෙන්න මෙතන ටයිප් එක දෙමු සබ්මිට් කියලා සබ්මිට් හරි සබ්මිට් බටන් එකක් දුන්නේ හරි ඊට පස්සේ මෙතන අපි සබ්මිට් බටන් එකක් දුන්නාට පස්සේ බටන් එක ඔව් අපි දැන් මේ බටන් එක දෙපැත්තේ සබ්මිට් කියලා කෝඩ් කරමු සබ්මිට් හරි සබ්මිට් කියලා ගැහුවා ඊට පස්සේ අපි බටන් එක හරි බටන් එක දැන් බටන් එක ක්ලෝස් ටැග් එක මේ වෙලා තියෙනවා ඊට පස්සේ ආයෙ බටන් එකක් දාලා ඊට පස්සේ ඒකටත් අපි ටයිප් එකක් දෙන්න මෙන්න මෙතනට ටයිප් එක ඇට්‍රිබියුට් මේ ටයිප් කියලා ගහන්න බෑ ඇට්‍රිබියුට් කලින් වීඩියෝ එකක් මම කරලා ඉතින් ඇට්‍රිබියුට් කියන්නේ මොනවද කියලා සබ්මිට් හරි ඊට දැන් අපි එක සැරයක් දැන් මේක බටන් එක සබ්මිට් කියලා ගහගත්තා සබ්මිට් හරි සබ්මිට් කියලා ගත්තා ඊට පස්සේ ෆෝම් ඇක්ෂන් දැන් මෙතන ඇට්‍රිබියුට් එකට ෆෝම් ඇක්ෂන් එක දෙන්න ඕනේ අපි මේකේ ෆෝම් ඇක්ෂන් එක දෙමු මම මෙතන ලින්ක් එකක් කොපි කරගත්තා org details වල control C copy අනිවාර්යෙන් ෂෝට් කීස් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න මම ෂෝට් කී කියන වීඩියෝම control V හරි ඊට පස්සේ ඒක හරි ඊට පස්සේ අපි දැන් මේ ටැග් එක ඇඩ් කරන්න ඕනේ ෆෝම් මෙතඩ් කියන්නේ දැන් මේ ෆෝම් එකක් තමයි අපි බිල්ඩ් අප් කරන්නේ පෝස්ට් අපි දැන් මෙතන පෝස්ට් කියලා දාමු හරි පෝස්ට් කියලා දාගත්තා ඊට පස්සේ අපි දැන් මෙතන පෝස්ට් හරි ඊට පස්සේ අපි දැන් මෙතන බටන් එක දැන් ආයෙ බටන් එකක් දැන් අපි ඇඩ් කරන්න ඕනේ බටන් ටයිප් වගේ දාලා ආයෙ බටන් එකක් දැන් අපි මෙතන මෙන්න මේ වගේ බටන් එක control එකයි C එක ඔබලා කොපි කරා control එකයි V එක ඔබලා කරා ඊට පස්සේ අපි දැන් මෙතන දාමු රීසෙට් හරි මෙතන රීසෙට් කියලා දාගත්තා මෙතනත් ඕනනම් ඔයගොල්ලන්ට මෙතනත් අපි රීසෙට් කියලා දාමු අනිවාර්යෙන් මෙතන රීසෙට් දාන්න ඕනේ ඊට පස්සේ අපි දැන් මෙතන ලයිව් එකකින් ඩිස්ප්ලේ කරලා බලමු හරි ඩෙල්ලෝ හරි ඔයගොල්ලන්ට පේනවා දැන් මේක සබ්මිට් පෝස්ට් රීසෙට් බටන් තුනක් ඇඩ් කරා ෆෝම් එක ඊට පස්සේ ෆෝම් ටැග් එක ක්ලෝස් වෙලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා හරි අද වීඩියෝ එකෙන් දැන් මට ඔයගොල්ලන්ට ওই ටික තමයි මට දැන් කියලා දුන්නේ මේකේ ඉතුරු වීඩියෝ ටික මේක පොඩි වීඩියෝ එකක් ලොකුවට නෑ ඕන අත්‍යවශ්‍යම පාර්ට් ටික තමයි මම මේකෙන් කියලා දුන්නේ හරි මම ඔයගොල්ලන්ට මේ ඒ කියන්නේ සෙෂන් නම්බර් 6 ඉඳන් 6 පාර්ට් 96 6 පාර්ට් 2යි ඔයගොල්ලන්ට මම මේ ටික කියලා දුන්නා ඒ කියන්නේ බටන් ඇඩ් කරන විදිය ඒ කියන්නේ HTML page එකට බටන් ඇඩ් කරන විදිය මැසේජ් බොක්ස් එකක් ඇඩ් කරන විදිය ඊට පස්සේ මෙන්න මේ විදියට අපි දැන් අපි ඇඩ් කරලා තියෙනවා ඒ ෆීල්ඩ් සෙට් දෙකක් ඇඩ් කරලා තියෙනවා ඔයගොල්ලන්ට ඕන විදියට තව ෆීල්ඩ් සෙට් මේකට ඇඩ් කරගන්න පුළුවන් මේ page එකක් හරි ඔයගොල්ලෝ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ට ඕන කරන වැලියබල් වීඩියෝ තියෙනවා නම් මට එවන්න ඒ කියන්නේ වීඩියෝ කරන්න ඕනේ මොනවද කියලා කියන්න මම අනිවාර්යයෙන්ම කරනවා එහෙනම් අද වීඩියෝ එක ඉවරයි අනිවාර්යෙන් ඕගොල්ලෝ මගේ channel එක subscribe කරලා තියාගන්න bell icon එකත් click කරන්න එතකොට ඕගොල්ලන්ට HTML සම්බන්ධව technology සම්බන්ධව ඕන වීඩියෝ එකක් දැම්මම ඕගොල්ලෝ notification එක එනවා හරි එහෙනම් good luck ඕගොල්ලෝ මේ code එක try කරලා බලන්න ඕගොල්ලෝගේ VS code හරි ඕනම code edit එකකින් try කරලා බලන්න හරි එහෙනම් good luck thanks for watching